සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ අපි කොණ්ඩෙට ටෝනර් එකක් පාවිච්චි කරන්නේ කොහොමද? ඇයි අපි ටෝනර් එකක් පාවිච්චි කරන්නේ? අපි මූණට උනත් ටෝනර් එකක් පාවිච්චි කරන්නේ හැම හොඳට අර හැමේ තෙතමනේ ආරක්ෂා කරගන්න. ඒ වගේම ගොඩාක් ප්‍රතිඵල තියෙනවා ටෝනර් එකක් පාවිච්චි කරන එකෙන්. ඉස්සෙල්ලාම ඉල්ලනවා අපේ channel එකට එකතු වෙන්න, subscribe වෙන්න, bell button එක click කරන්න. ඉස්සරහට එන අපේ අලුත් වීඩියෝස් ගැන දැනගන්න bell button එක click කරන්නම ඕනි. හරි, ඉක්මනට බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් hair toner එකක් ගැන තමයි මම අද ඔයගලන්ට කියලා දෙන්නේ. මුලින්ම අපිට ඒකට කොණ්ඩේ පැහැය කළු පැහැයක් කරන්න මූලිකවම ඕනි වෙන්නේ කළු දුරු. කළු දුරු ඔයගලන්ට මම කලින් කියලා තියෙනවා කළු දුරු ගැන. ඊළඟට මේ තියෙන්නේ පොකුරු වදමලක පෙති. ඊට පස්සේ කෝමාරිකා පිත්තක කෑලි. මේකේ කටු මං අයින් කළා නෑ. මේ කටු අයින් කළා නෑ. කටු අයින් කරන්න අවශ්‍යම නෑ. ඊළඟට අපිට ඕනි වද ගහේ කොළ. වද මල් ගත්තා. ඊට පස්සේ වද කොළ. ඊට පස්සේ මේ පේර කොළ. ගොඩක් පේර මෝරච්ච කොළ ගන්න එපා. ටිකක් ලපටීම කොළක් නෙමෙයි. දලුත් නෙමෙයි. ඒ මැද්දේ වගේ තියෙන සාමාන්‍යයෙන් ඔය මේ වගේ ටිකක් ලපටි කොළ ගත්තම හොඳයි. දැන් අපි බලමු මේකෙන් කොහොමද අපි hair එකට ටෝනර් එකක් හදාගන්නේ කියලා. මේ ටික මුලින්ම අපි හීනි කෑලි වලට කඩා ගන්නවා. ඉරා ගන්න උනා පුළුවන් මෙහෙම. දැන් අපි මේ සේරම එකට දාලා වතුරෙන් හොඳට අපි මේක තඹ ගන්න ඕනේ. පාට වෙනස් වෙනකම් වතුර එකේ පාට වෙනස් වෙනකම් හොඳට තඹ ගන්න ඕන. තමයි මේක පාට එන්නේ. ඔය බලන්නකෝ. ලස්සන පාටක් හොඳ සුවඳක් තියෙනවා. දැන් මට මේක ඔලුවට ස්ප්‍රේ කරගන්න මෙන්න මේ වගේ ස්ප්‍රේ බොටල් එකක් ඕනේ. ඔයගලන්ට ස්ප්‍රේ බොටල් එකක් නැත්නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේක නොකර ඉන්න එපා. මේ විදිහට හදාගෙන අතින් හරි ඔලුව ඇප්ලයි කරන්න. දැන් අර ලොකු භාජනෙන් මේ බොටල් එකට මාරු කරගන්න ටිකක් අමාරු නිසායි මම මේකට දාගත්තේ. අපි එහෙනම් මේ ස්ප්‍රේ බොටල් එකට දාගමු. ෆලෝ කරනවා නම් මම කලින් ඔයගලන්ට කියලා දීලා තියෙනවා ෂැම්පූ එකක් ගැන. මේ ෂැම්පූ එකත් පාවිච්චි කරලා කොණ්ඩේ සාමාන්‍යයෙන් ඩ්‍රයි වේගෙන වගේදී ඩ්‍රයි වෙලා ටිකක් අර කොණ්ඩේ තෙතමනේ තියෙන වෙලාවෙදී අපිට පුළුවන් මේ ස්ප්‍රේ එක ගහලා කොණ්ඩේ ටෝනර් කරගන්න. ඒස් මුල සිට අගටම අපිට මේක ස්ප්‍රේ කරලා තියන්න පුළුවන්. මේක ටගල ඩ්‍රයි වෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද මේක හරි වතුර ගතියක් තියෙනවානේ. ඉතින් ආයෙ සෝදන්න ඕනේ නැහැ. මේක දාලා මම ඩ්‍රයි වෙන්න අරින්න. දැන් ඔෆිස් යන කෙනෙක් නම් ටිකක් එලි පහලියට යන කෙනෙක් නම් වීකෙන්ඩ් එකේ මේක කරන්න. එහෙම නැත්නම් ප්‍රශ්නයක් නැත්නම් මේක හොඳට ඔළුවට ස්ප්‍රේ කරලා කොණ්ඩේ ලූස් දාලා තියන්න. hair dryer එකෙන් dry කරන්න එපා. ඉතින් මේක ස්ප්‍රේ කරලා බලන්න ඔයගොල්ලන්ගේ හිස කෙස්වල තියෙන මම කියපු නොකියපු හැම ගැටලුවක්ම මේකෙන් සාර්ථකව ඔයගලන්ට පිළිතුරක් ලබා ගන්න අනිවාර්යයෙන්ම පුළුවන්. ඉතින් අද මම ඔයගලන්ට කියා දීපු hair toner එක තමයි මේ. එහෙනම් සුබ දවසක්. ඊළඟ වීඩියෝවෙන් අපි ආයෙත් හම්බෙමු.